අයිබෝවන් viewers. ඉතින් ඔයා අලුතෙන් channel එකට join වෙලා ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් කියනවා channel එක subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තෙන් එන bell icon එකත් all කරලා තියාගන්න. වීඩියෝ එකට like කරන්න, comment කරන්නත් අමතක කරන්න එපා. අද කතා කරන්න යන්නේ අපි Adobe Stock ගැන. ඉතින් ඕනම කෙනෙක් දන්නවා නොදන්න කට්ටියත් ඇති නොදන්න කට්ටියට කියන්නම් මේ Adobe Stock කියන්නේ මොකක්ද කියලා. Adobe Stock කියන්නේ photos generate කරලා නැත්නම් ෆොටෝස් ඔයා ගාව තියෙන ඕනම ෆොටෝ එකක් ෆොටෝස් සෙල් කරලා මුදල් හොයන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් නැත්නම් සයිට් එකක්. මම හිතන්නේ ඇප්ලිකේෂන් එකක් නෑ Adobe Stock එකට. දැන් ඔයාලට මෙතන පේන ඇති මගේ ඩවුන්ලෝඩ් එකකට $0.5.9ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් $0.6ක් කියමු. ඉතින් එක ඩවුන්ලෝඩ් එකකට මේ වගේ ලොකු earnings ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේකේ මම මේ ෆොටෝස් දැන්ට පොඩි ප්‍රමාණයක් දාලා තියෙන්නේ. ඔයාලට පේන ඇති වීඩියෝ එකේ ෆොටෝස් පොඩි ප්‍රමාණයක් දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේකට ෆොටෝස් 1000ක් 5000ක් වගේ දාගන්න පුළුවන් නම් 5000 නැත්නම් 1000ක් විතර දාගන්න පුළුවන් නම් ඔයාලට මාසෙක වෙනම ඉන්කම් එකකට යන්න පුළුවන්. ඔයාලා කරන්න ඕන මෙන්න මේ වගේ මෙන්න මේ අනිත් කට්ටිය සෙල් කරලා තියෙන ෆොටෝස් බලන්න මේ වගේ අයින්ස්ද මොකද්ද මන් දන්නේ නැහැ. අන්න ඒකට එන්න ඇවිල්ලා ඔයාලා මෙතනින් ඔයාට සැටිස් වෙන ලස්සන ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න. කියන්න ඕන AI එකකින් අපි ෆොටෝස් ජෙනරේට් කරගන්නේ. ඒක නිසා මෙතන මිනිස්සු ඉන්න, ඒ කියන්නේ මිනිස්සු ඉන්න ෆොටෝස් ඔයාලා ජෙනරේට් කරගන්න එපා. හරිද? මොකද මිනිස්සු ඉන්න ෆොටෝස් මේකෙන් රිජෙක්ට් වෙනවා AI ජෙනරේෂන් එකකින් ජෙනරේට් කරලා තිබුණා. ඉතින් මම මෙන්න මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. මෙන්න මේක ඊට පස්සේ මෙන්න මේ ටයිටල් එක තියෙනවා ෆොටෝ එකේ. ෆොටෝ එකේ ටයිටල් එක ඔයාලා කොපි කරගන්න. මේ වගේ ටයිටල් එක කොපි කරගෙන ඔයාලා පාවිච්චි ගන්න ඕනේ ඊළඟට Leonardo.ai. ඉතින් Leonardo.ai කියන්නේ මොකක්ද කියලා ඕනම කෙනෙක් දන්නවා. දන්නේ නැති කෙනෙක්ට මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා මේ Leonardo.ai ගැන. ඉතින් Leonardo.ai එකේ මේ විදිය විතරක් නෙමෙයි ගොඩාක් විදි තියෙනවා ෆොටෝස් ජෙනරේට් කරගන්න පුළුවන්. ඔයාලට කැමති දෙයක් පාවිච්චි කරලා ෆොටෝස් ජෙනරේට් කරගන්න පුළුවන්. ඒ වීඩියෝ එකේ මම හැමදේම කියලා තියෙනවා මේ Leonardo.ai එකේ හරහා ෆොටෝස් ජෙනරේට් කරගන්න පුළුවන් හැම ඔප්ෂන් එකක් ගැන. ඒ වගේම කියන්න ඕන මේකේ ෆොටෝස් ජෙනරේට් කරගන්න ඔප්ෂන් එක විතරයි. කියන්නේ ජෙනරේට් කරගන්න විදිහ විතරයි අපි මේ වීඩියෝ එකේ කියලා දෙන්නේ. part 2 වලින් අපි ජෙනරේට් කරගත්ත ෆොටෝස් එක ෆොටෝ එක හරියට කොහොමද Adobe Stock එකට සෙල් කරන්න කියලා අපි කතා කරනවා. ඉතින් part 2 බලන්න අපි channel එක subscribe කරලා bell icon එකත් all කරලම තියාගන්න. ඉතින් මේ විදිහට මට ෆොටෝස් ටිකක් මේ Leonardo.ai ජෙනරේට් කරලා දුන්නා. ඊට පස්සේ මෙන්න මේ වගේ පල්ලෙහාට ගිහිල්ලා මේ ෆොටෝස් දැන්ට මට මම මැක්සිම් ෆොටෝස් 4ක් මේ ජෙනරේට් වෙන්න දාලා තියෙන්නේ. ඉතින් මට සැටිස් වෙන ෆොටෝ එකක් මම මේ ෆොටෝ එක තෝරගන්නවා. ඉතින් ඔයාලට කැමති ෆොටෝ එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙන්න මේ සයිට් එක තෝරගත්ත. මේ සයිට් එකෙන් ඔයාට කරන්නේ ඔයා ජෙනරේට් කරගත්ත ෆොටෝ එක අප්ස්කේල් කරන එක. ඉතින් අප්ස්කේල් කියන්නේ මොකක්ද කියලා දෙන්නම්. ඊට කලින් අපි ෆොටෝ එක මේකට අප්ලෝඩ් කරගෙන ඉමු. ඕකේ ඊට පස්සේ ඔයාලට සමහර වෙලාවට විතරක් මෙන්න මේ වගේ කැප්චර් එකක් කම්ප්ලීට් කරන්න එනවා. ඒ කැප්චර් එක ඔයාලා කම්ප්ලීට් කරගන්න. අපි අප්ස්කේල් කියන එක දැන් කතා කරමු. අප්ස්කේල් කියන්නේ ඔයාලා ෆොටෝ එකක් ගහනවා කියන්නේ ඒකේ පික්සල් ප්‍රමාණය වැඩි කරලා. ඉතින් ෆොටෝ එකකට අපිට පික්සල් ප්‍රමාණයක් කරනවා. පික්සල් ප්‍රමාණය වැඩි කරලා ෆොටෝ එකේ quality එක enhance කරන එක තමයි upscale කරනවා කියන්නේ. ඒ කියන්නේ ඒකෙන් ෆොටෝ එකේ MB ගාන වැඩි වෙනවා. ඉතින් Adobe Stock එකට minimum MB 3ක ෆොටෝ එකක් ඕන අප්ලෝඩ් කරන්න. ඉතින් ඒක හදාගන්න එක තමයි මේ සයිට් එක හරහා අපි කරන්නේ. ඉතින් මෙන්න මෙතන 2x කියලා තියෙනවා. ඉතින් මේක ඔයා 4x වලට දාගන්න. 8x වලට දාන්න යන්න එපා. ජෙනරේට් වෙන්නේ නැහැ. ඉතින් මේකේ මේ සයිට් එකේ දවසට ෆොටෝස් 2යි ජෙනරේට් කරන්න පුළුවන්. ඉතින් මේ සයිට් එක නේ තව ගොඩාක් ක්‍රම තියෙනවා මේ වගේ අප්ස්කේල් කරගන්න. ඒ ක්‍රම හරහා ඔයාලට ෆොටෝස් අප්ස්කේල් කරගන්න පුළුවන්. දවසට ෆොටෝස් අඩුම තරමේ 50ක්වත් ඔයාලට ජෙනරේට් කරලා දාන්න පුළුවන් නම් මනටම ඔයාලට ෆොටෝස් 1000 කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා යන්න මෙතන මෙන්න මේක එන්හාන්ස් එක ඔන් කරගන්න. මෙන්න මේ සයිට් තුන තමා
අපිට ෆොටෝ එකක් ජෙනරේට් කරගන්න ඕන වෙන්නේ. මීට පස්සේ මෙන්න මෙතන පල්ලෙහා ඩවුන්ලෝඩ් සෙක්ෂන් එක තියෙනවා. ඩවුන්ලෝඩ් කියන එකට ගිහලා ඔයාලට ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊළඟට අපි ඊළඟ පාර්ට් 2 වීඩියෝ එකෙන් කතා කරනවා මේ ෆොටෝ එකට අපි සෙල් කරන ෆොටෝ එකට කොහොමද ෆොටෝ එකක් ජෙනරේට් කරගෙන ඒකට කීවර්ඩ් ගන්න. ඒ වගේම ටයිටල් එක දාන්නේ කොහොමද? ෆොටෝ එක හරියට AI ෆොටෝස් සෙල් කරන්නේ කොහොමද? ඒක කියලා දෙනවා ඔයාලට පාර්ට් 2 එකෙන්. ඉතින් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අද වීඩියෝ එක මෙතනින් නවත්තනවා. thank you so much ඔයාලා අපිත් එක්ක එකතු වෙලා හිටියට.